ඔන්න මං ආවා සේරුවාවිලට ඔය මාවිල් ආරාමුණ වෙරුගල් ආරාමුණ ආදි මේ අමුණු වලින් තනා ගන්න ජලය එකතු කර ගන්න ජලය කල්ලාර ඇල දිගේ ගමන් කරලා මේ පලාතේ ගොයිබිම් සස්රේක කරනවා කියලා කිව්වනේ එතකොට මේ මුළු ව්‍යාපෘතියම හඳුන්වන්නේ අල්ලේ ජල යෝජනා ක්‍රම ව්‍යාපෘතිය කියලා දැන් ඒ කල්ලාර ඇල දිගේ පැමිණෙන ජලය වැටෙන ජලාශය සිතියම් පුතේ ලකුණු කරලා තියෙන්නේ අල්ලේ ජලාශය කියලා නමුත් අල්ලේ ජලාශය හොයාගෙන යනකොට අපිට හම් වෙන්නේ සේරුවා විල දැන් මෙතන පොඩි පටලැවිල්ලක් සිද්ධ වෙලා තියෙනවා සේරුවාවිල බොහොම සාම්ප්‍රදායිකව මේ සේරුවාවිල ජනපදයේ සේරුවාවිලේ පැවතිච්ච ලොකු තටාකයක්. ඒතකොට ඔය සේරුවාවිල චෛත්‍ය වන්දනා කරන්න ගිය අපේ අතීතයේ සිට වන්දනාකාරයෝ සේරු නුවර සිට මේ සේරුවාවිල ඔරුවෙන් තරණය කොට තමයි සේරුවාවිල චෛත්‍ය වන්දනා කරන්න ගියේ. පසු කාලීනව මේවා සිතියම් ගත කරන වාරි විශේෂඥ මහත්වරු සේරුවාවිල කියන කොටස අල්ලේ ජලාශය ලෙස නම් කර තිබෙනවා. ඒ නිසා අල්ලේ ජල යෝජනා ක්‍රමය සහ සේරුවා විල දෙකක් නොකොට එකක් බවට පත්ව තිබෙනවා අපිට අපේ ගඟ දිගේ සංචාරයේදී මේ සාම්ප්‍රදායික උරුමයන් එක කතා කරනකොට මේ සේරුවා විල අතිශයින් වැදගත් වෙනවා සේරුවා විලේ උතුරු අතට හිටගත්තාම ඔය අපි මුලින් සාකච්ඡා කරපු මාගම් පුරවරේ නැත්නම් රුහුණු රාජධානියේ පළාත් ගණනාවක්ම අපිට හඳුන ගන්න ලැබෙනවා අපි මුලින් කියපු දේවල් එතකොට ලෝණ නුවර गिरिनुवर सेरुनुवर सोमनुवर මේ නුවරවල් වටකොටගත්තු විල සේරුවා විල නමුත් අද වෙන විට මේ සේරුවා විලක් අපිට හොයාගන්න නැති වෙලා ගිහින් තියෙනවා 1957 බලපාපු යෝධ ගම් වතුර නිසා මේ පරිසර විපර්යාසය සිද්ධ වුණා ඒ ගම් වතුරත් එක්ක ගලාගෙන ආපු කඩොලාන බීජ මෙහි රෝපණය වුණා ගංගොතුර බහැල ගියාට පස්සේ අර කලින් තිබිච්ච පැහැදිලි දිය පොකුණ දකින්න නොලැබුණා. ඒ නිසා විල්ලු ලක්ෂණ, කඩොලාන ලක්ෂණ මේ අවට බිහි වෙන්න පටන් ගත්තා. මේ සේරු විලේ ඉවුරුවල දැන් ගොවිතැන් කරනවා. ඒ නිසා යලට මහට ඒ කන්න අණුව සිද්ධ වෙන කෘෂි භෝග එහෙම නැත්නම් වී ගොවිතැන් අපිට දැන් මෙහි දකින්නට හම්බ වෙනවා. මුලදී සේරු නුවර සිට සේරු චෛත්‍යය දක්වා ගමන් කරපු ඔරු පාරු පැමිණිත් ඒ තටාකේ අද දකින්නට නැහැ. දැන් මේ පරිසරික වෙනස්කමක් සිද්ධ වෙලා තියෙන නිසා බොහොම පරිස්සමෙන් මේ තීරුම් ගන්නට ඕනේ. සිතියම් පොත කියවන අපේ ඊළඟ පරම්පරාවේ දරුදැරියන් සේරුවා විලක් කියවන්නේ නැහැ. ඔවුන් කියවන්නේ අල්ලේ තටාකයක්. එහෙම නැත්නම් අල්ලේ වැවක්. අල්ලේ ටැංක් කියන එක තමයි සිතියම් පොතෙන් කියවන්නේ. නමුත් සේරුවා විල ලෙසම නම් කරන ලද මේ විල්ලුව අද තටාකයක් නොවන නිසාත් සිතියම් පොතේ එවන්නක් නැති නිසාත් බොහෝ විට අල්ලේ තටාකය සහ සේරුවා විල එකක් හැටියට හඳුන ගන්නවා. ඒ නිසා සේරුවා විල මැකී ගොසින් ඉතිහාසෙන් ඒ වෙනුවට අල්ලේ වැව ගොඩ නැගෙනවා. අපි නිවැරදි කරගන්න උත්සාහ කරමු. සාම්ප්‍රදායික සේරු නුවර පැවතිච්ච සේරුවා විල පසු කාලීනව නම් ගම් වෙනස් කිරීමේදී අල්ලේ වැව බවට පත් වුණා කියලා. අල්ලේ ජල යෝජනා ක්‍රමය මෙහි කෘෂි ක්‍රියාන්විතයත් එක්ක සම්බන්ධ වෙච්ච නිසා මේ ජන ප්‍රජාව අල්ලේ යෝජනා ක්‍රමයත් එක්ක බැඳී සිටි නිසා අල්ලේ යන නම සේරු විල යන නමට උඩින් වැටිච්ච නිසා දැන් එහෙමනම් අපිට පුළුවන් මේ සේරුවා විල තරණය කරගෙන කලින් නම් වන්දනාකාරයෝ සේරුවා විලෙන් නෙළුම් එහෙම නෙලාගෙන තමයි සේරුවා විල චෛත්‍ය වන්දනා කරන්නට ගියේ. නමුත් දැන් ඔරු පාරුවක්වත් නෙළුම් විලක්වත් හම් වෙන්නේ නැති නිසා අපි මේ සේරුවා විල තරණය කරගෙන දෙපයින්ම සේරුවා විල චෛත්‍ය මංගල මහා චෛත්‍ය වන්දනා කරන්න මේ පැත්තෙන් පිටත් වෙමු.
සේරු නුවර සේරු විල අසබඩදී මංගල මහා චෛත්‍ය දිවෙන බව බොහොම අභිරුචියෙන් යුතුව වංශ කතා සඳහන් කරනවා. මේ වංශ කතා සඳහනත් ඔය පූර්ව ඓතිහාසික යුගයටම යනවා. කාවන්තිස්ස රජුණන්ගේ කාලෙට. මෙහි දක්වන විදිහට මහානාග යුව රජු හත්තෝට ජනපදයේ මහා කාල කෙළඹියාගෙන් ලබාගත් බුදුහන්දුරන්ගේ ලලාට ධාතුන් වහන්සේ මහානාග යුව රජගේ පරම්පරාවේ කාවන්තිස්ස නම් ජ්‍යෙෂ්ඨයා විසින් ධාතු ගර්භයේ නිදන් කොට මංගල මහා චෛත්‍ය තැනූ බව තමයි සඳහන් වෙන්නේ. දැන් මේ පූර්ව ඓතිහාසික යුගය අපි මීට පෙර කතා කළා ඔය සෝමාවතී චෛත්‍ය රාජන් වහන්සේ අබියසදී. ඒ කියන්නේ රුහුණු රාජධානිය ඒ වන විට කොටස් ගණනාවකට බෙදී තිබූ බවත් කාවන්තිස්ස රජුරුවන් මාගම සිට රජපාලනය කරන අතරතුර සෝම ලෝණ ගිරි සේරු කැලණි කලානි ආදී වශයෙන් කොටස් වලට මේ බෙදී උපරාජවරු උපරාජවරු රජකම් කළ බව සඳහන් කළා. ඒ යටතේ මේ සේරු නුවර පාලනය කළේ සිවනම් උපරාජයා. ඒ සිව වෙතනේ ඔය කාවන්තිස්ස රජුරුවන්ගේ නැගණිය වෙච්ච සෝමාවතී දේවිය විවාහ කරගත් අබය කුමාරයා ගිරි අබය කුමාරයා සේරු නුවරට පැමිණ සේරු නුවර සිව රජුරුවන්ගෙන් සෝම නැමැති රාජධානියක් ත්‍යාගී කොටගත්තා කියලා අපි කිව්වේ. ඒ සෝමාවතී ඉතිහාස කතාව. මේ ඉතිහාසයේදීත් කාවන්තිස්ස රජුරුව මාගම සිට සේරු නුවරට සහ පිරිවරින් පැමිණ මේ මංගල මහා චෛත්‍යයේ ධාතු මංගලෝත්සවයට සහභාගී වූ බව තමයි වංශ කතා සඳහන් කරන්නේ. ඒ නිසා මේ සියලු කාරණාවල සහභාගීත්වයෙන් අපට මේ සේරුවිල ඉදිවි ඇති පූජනීය මංගල මහා චෛත්‍ය රාජාන් වහන්සේ කාවන්තිස්ස රජුරුවන්ගේ අවදියේ සිටම පූජනීය ස්ථානයක් බවට වංශ කතා වලින් බොහෝ සාක්ෂි සම්පාදනය කරනවා. අනුරාධපුරයේ වන්වැලි මහා චෛත්‍යයත් සේරුවාවිල මංගල මහා චෛත්‍යයත් අතර බොහොම නෑදෑකම් තියෙනවා. වංශ කතා තොරතුරු සත්‍යයක් නම් කාවන්තිස්ස රජුරුව තමයි මේ සේරුවාවිල මංගල මහා චෛත්‍ය බඳින්නේ. කාවන්තිස්ස රජුරුවන්ගේ පුත් කුමාරයා දුටුගැමුණු රජුරුව තමයි රුවන්වැලි මහා චෛත්‍යයේ අනුරාධපුරයේ බඳින්නේ. එතකොට එසේනම් රුවන්වැලි මහා චෛත්‍යයටත් වඩා පැරණි සේරුවාවිල මංගල මහා චෛත්‍යය. ඒ වගේම මේ චෛත්‍ය රාජන් වහන්සේ දෙනම වෙනුවෙන්ම ඉතාම ආශ්චර්යමත් සිද්ධීන් පහළ වෙනවා. ඒ ආශ්චර්යමත් සිද්ධීන් වලත් සමානකම් තියෙනවා. දැන් රුවන්වැලි සෑය බඳින්නට පෙර ගඩොළු රන් රිදී ආදී බොහෝ උපභෝග පරිභෝග වස්තුන් ඒ තැන් වලින් ප්‍රාදුර්භූත වෙනවා කියලා වංශ කතාවල සඳහන් වෙනවා. ඒ හා සමානවම මේ සේරුවාවිල අවටින් රිදී නැව් හතක් රන් නැව් තුනක් ආදී ප්‍රාදුර්භූත වෙනවා කියලා තියෙනවා. දර්ශන මතු වෙනවා කියලා තියෙනවා. දැන් මේ වංශ කතාවල තියෙන මේ ප්‍රවෘත්තින් වල සත්‍ය අසත්‍යතාව කුමක් වුවත් ඒ ප්‍රවෘත්තින් ඇතුලේ තියෙන සමාජ විද්‍යාත්මක බව අපිට වැදගත් වෙනවා. දැන් සේරුවාවිලදී ප්‍රාදුර්භූත වෙන්නේ නැව්. ඒ කියන්නේ මේ සේරුවාවිල ප්‍රදේශයේ මේ අන්තර් ජලවහන පද්ධතිය හරහා නාවික කටයුතු සිද්ධ වෙච්ච බවටත් බොහෝ පුරා විද්‍යාත්මක සාධක තියෙනවා. ඔය මේ හඳපාන් විල කියන අපි පහු කරගෙන ආපු යක්කුරේ කිට්ටුව තියෙන හඳපාන් විල රජමා විහාරයේ හමුවේ තිබෙන සෙල්ලිපියක රුවල් නැවක ලකුණක් කොටා තිබෙනවා. ඒ නිසා මෙහි නැව් ගමනාගමන තිබිච්ච බවට ජනශ්‍රුතික ඓතිහාසික සාහිත්‍ය සාධකයක් තමයි ඔය රිදී නැව් රන් නැව් මතු වුණා කියලා අපිට හිතා ගන්නට තියෙන්නේ. තවත් කාරණාවක් තියෙනවනේ. දැන් ඔය අපේ නාරං විට සුමනසාර හාමුදුරුව තමයි අනුරාධපුරයේ රුවන්වැලි මහා චෛත්‍ය රාජානන් වහන්සේ මුල් වරට මේ වනාන්තරයෙන් වැසී ගොසින් ගඩොළු ගොඩක්සේ සමානව තිබූ චෛත්‍ය සොයාගන්නේ. ඉන් පස්සේ තමයි බොහෝ දිනාගේ මැදිහත්කමින් ජාත්‍යන්තර බෞද්ධ සංවිධානවල මැදිහත්කමින් රාජරාජ මහා මාත්‍ය ආදීන්ගේ සහ සැදැහැවතුන්ගේ මැදිහත්කමින් රුවන්වැලි මහා චෛත්‍ය අද අප වන්දනා කරන මට්ටමට ගොඩනගන්නේ. ඒ හා සමානවම තමයි 1924 දුඹගස්සාරේ ශ්‍රී සුමේධංකර නායක හාමුදුරුවෝ මේ වනාන්තරයක්ව තිබූ සේරුවාවිලට වැඩමකොට උන්වහන්සේ මේ චෛත්‍යයේ පෙරදැක්ම ගඩොළු කන්දක්සේ තිබී තැන තැන විසිරී තිබුණු ගල් කණු සඳකඩ පහන් කොරවක් ගල් ආදිය දැක
ඉන්පසු බොහෝ දෙනාගේ මැදිහත්කම ලබාගෙන එදා සිට අද දක්වාම මේ සේරුවා විල පිළිබඳ ලැබිච්ච ආරංචිය සොයාගෙන ආපු සකල බෞද්ධයන්ගේ මැදිහත්කමින් දානපතීන්ගේ මැදිහත්කමින් මේ චෛත්‍යයට 1925 දී මුල්ගල තබන්නේ එතෙන් සිට තමයි ගොඩ නැගිලා මේ කාරණා සිද්ධ වෙන්නේ. ඒ නිසා නාරංවිත සුමනසාර හාමුදුරන්ගේ ව්‍යාපෘතියත්, දොබගස් ආරේ ශ්‍රී සුමේදංකර හාමුදුරන්ගේ ව්‍යාපෘතියත් එකම කාලයක සිද්ධ වෙන්නේ රුවන්වැලි සෑය සහ මේ සේරුවාවිල මංගල මහා චෛත්‍යය කියන චෛත්‍ය රාජන් වහන්සේ දෙනම වෙනුවෙන්. මේ සීළු නෑදෑකම් මුල් කරගෙන අද අපි වන්දනා කරන සේරුවාවිල මංගල මහා චෛත්‍යය අතිශයින්ම පූජනීයයි සහ පුරා විද්‍යාත්මකයි. හැම වාහල්කඩ සතරක් මේ චෛත්‍ය සතර කොන පිහිටුවා තිබෙනවා. ඒ වාහල්කඩ සතර මේ මීට පෙර අපි දැක තිබූ වෙනත් චෛත්‍යයන්හි වාහල්කඩයන්ට වඩා බොහොම වෙනස්. ඒ නිසා මේ වාහල්කඩ සතරටම සඳකඩ පහන් එතකොට ගල් පඩි ආදී සම්බන්ධ වෙනවා. චෛත්‍යයේ සියලු කටයුතු පූර්ණ චෛත්‍යයක් ලෙස අද සකස් වී තිබෙනවා. ඒ නිසා ශ්‍රී ලාංකික බෞද්ධයන් වාසනාවන්තයි. ශ්‍රී ලාංකික බෞද්ධයන් පින්බරයි. මේ සේරුවාවිල මංගල මහ චෛත්‍ය රාජන් වහන්සේ අද පවතින මට්ටමට වන්දනා කරගන්නට උන්ට ඉද ප්‍රස්ථා ලැබී තිබීම ගංගදිගේ යන අපිත් ඒ පිළිබඳ සන්තෝෂයෙන්පත් වෙනවා. ऐतिहासिक कारण मतने ये निगमन वल्ट ये तेरू किरी वल्ट अब पीवीसेन्नी नम बहुवीट पुरा विद्यात्मक साधक तमय ताहूर्वेन्न बहु कारण दंग मे मंगल महाचैत्यसंधुनागरना मे सेरुविल चैत्य राजन महांसे हमुवे मेदी मे आवटिंग स्वागत विशाल पुरा वस्तु तोगेट अणु बहु सेल्लिपि किहिपयक्म हमुवे युतुयै सकरण නමුත් තවමත් එඹඳු සෙල්ලිපි විශාල ප්‍රමාණයක් ලැබී නැහැ. නමුත් මේ චෛත්‍යයේ බටහිර වාහල්කඩට දකුණෙන් ස්වභාවික ගල් තලයක කොටා ඇති තාම කෙටි අපැහැදිලි සෙල්ලිපියක් සහ මේ සෙල්ලිපියක් යයි හඳුනා නොගෙන සලපතල මළුවේ ගල් අතුරණය මත තිබී පසු කාලීනව බොහෝ විනාශයන්ට පත්ව සොයාගත් නද සෙල්ලිපියක් වශයෙන් සෙල්ලිපි දෙකක් තමයි හමු වී තිබෙන්නේ. ඒ සෙල්ලිපි දෙකම තොරතුරු අතින් දුරුමුක තත්වයක පවතිනවා. නමුත් මේ සෙල්ලිපිය ඊට වඩා කරුණු කිහිපයක් ඇතුළත් වෙනවා. මෙහි සිරිසංගමෝ මක්පුරුමුකා පස්වැන්නේ ආදී වශයෙන් ලියා තිබෙන නිසා සිරිසංගබෝ යන උපාධිය අනුරාධපුරයේ රාජධානියේ කාලයේ බොහෝ රජවරුන්ට පවත්වන නිසා මෙය හතරවන කස්සප රජුරන්ගේ කාල නිර්ණයට අනුව සිද්ධ වෙන සෙල්ලිපියක් ලෙස හඳුනා ගන්නවා. මෙහි ප්‍රධාන වශයෙන් වැදගත් වෙන්නේ මෙහි සඳහන් වෙනවා මේ චෛත්‍යයේ නම මේ සඳහන් වෙන ලෙස මේ චෛත්‍යය නම් වෙන්නේ තිස් මහ විහාරය වශයෙන් තිස්ස මහ විහාරය. දැන් නමුත් මේ දැනට හමු වූ ඇති සෙල්ලිපියක මේ මංගල මහා චෛත්‍ය ලෙස නම් වන්නේ නැහැ. ඒ ඓතිහාසික වංශ කතා සාක්ෂි අනුව තමයි මේ මංගල මහා චෛත්‍ය වන්නේ. නමුත් පුරා විද්‍යා සාධක අනුව අපේ එල්ලාවල මේදනන්ද ස්වාමීන් වහන්සේ දක්වන්නේ මෙය තිස් මහ විහාර තිස්ස මහ විහාරයේ වශයෙන්. දැන් ඔය පුරා විද්‍යාත්මක කාරණාව මතමනේ එල්ලාවල මේදනන්ද හාමුදුරුවෝ රුහුණු සෝමාවතිය ලෙස අප ඔය දැනට වන්දනා කරන සෝමාවතිය හඳුනා නොගන්නේ. දැන් ඔය මින්විල සෙල්විප්පි සෙල්ලිපියේ පශ්චිම නක අරබ වශයෙන් සඳහන් වෙන නිසා මේ පශ්චිම නාග ආරාමය ඒ නිසා මේ නාග ආරාමය විය යුතුයි. එය රුහුණු සෝමාවතිය නොවිය යුතුයි කියලා උන්වහන්සේ තීරණයකට එන්නේ. එහෙමනම් රුහුණු සෝමාවතිය වන්නේ කොම්බනාච්චී පිහිටි පුරාණ විහාරය විය හැකියි කියලා උන්වහන්සේ සැක කරන්නේ. අන්න ඒ ලෙස නාග මහා විහාරයේ ලෙස වංශගතව අප හඳුනා ගන්න ලබන මෙම සේරුවාවිල ප්‍රදේශයේ ඇති මේ චෛත්‍ය රාජන් වහන්සේ සෙල්ලිපි සාක්ෂිය අනුව
තිස් මහ වෙහෙර එහෙම නැත්නම් තිස්ස මහ විහාරය ලෙස නම් වෙන බව මේ පුරාවිද්‍යාත්මක සාධක අනුව අපට ඔප්පු වෙනවා. නමුත් තව ඉදිරියේදී අපට මේ කැණීම් කටයුතු කරද්දී තවත් සෙල්ලිපි හමු වුණොත් ඒ සෙල්ලිපි වලදී අපට මේ විහාරයේ ඒ ඒ වකවානු වල ඒ ඒ නම් වලින් හඳුන්වා තිබුණා යයි සිතන්නට පුළුවන් වුණොත් මුල්ම නම මංගල මහ විහාරය වන බව වංශ කතාවේ තියෙන කාරණාව සෙල්ලිපියකින් ඔප්පු වුණොත් මේ කාරණා වෙනස් වෙනවා. ඒ නිසා ඉතිහාසය anu නිශ්චිතයක් නොවේ. ඉතිහාසයේ දිනෙන් දින වෙනස් වෙනවා. අද වෙනකොට තියෙන ඓතිහාසික කාරණාව නම් මේ මංගල මහා චෛත්‍යයයි අද වෙනකොට හමු වෙ ඇති පුරාවිද්‍යාත්මක කාරණා අනුව නම් මේ තිස් මහ වෙහෙරයි. දැන් අපිට යන්න තියෙනවා මහවැලි ගඟේ දකුණු ඉවුරෙන් තවත් ගඟ පහළ ඩෙල්ටාව කිට්ටුවට කොඩ්ඩියාර වරාය දිහාට. නමුත් මේ සේරුවාවිල මංගල මහා චෛත්‍යයේ දමායාමේ පොඩි හිතේ දුකක් සටහන් වෙනවා. ගඟ දිගේ ආපු අපිට බොහෝ චෛත්‍ය රාජන් වහන්සේලා හමු වුණානේ. අපි චෛත්‍ය ගණනාවක් වන්දනා කරගෙන තමයි ගඟ දිගේ ආවේ. ගඟ දිගේ අපිට වඳින්නට හමු වෙන අවසාන චෛත්‍යය තමයි මේ සේරුවාවිල චෛත්‍යය. මින් ඉදිරියට තවත් චෛත්‍ය ආරාම පුරාවිද්‍යා පරිසර ජනාවාස බොහොමයක් තිබූ බවට සාධක සාක්ෂි තියෙනවා. පුරාවිද්‍යා පරීක්ෂණ තියෙනවා. නමුත් ඒ අපිට දකින්නට හම් වෙන්නේ නැහැ. දකින්නට හැකියාවක් නැහැ. ඒ නිසා අපිට වඳින්න පුළුවන් අවසාන චෛත්‍ය වන්දනා කරගත් වෙලාවේ අපි ආයේ කල්පනා කළොත් අපි පහු කරගෙන ආපු චෛත්‍යාවලිය අපි මුලින්ම කොත්මලේදී පුසුල්පිටිය විහාරයේදී ගැමණු කුමාරයා दिखुनीनम अश्वयाट हमुवन तन उन्वहांसे वेडसीटी गलतले स्मारकैक्लेस कुडा चैत्यक बंदतिपुन अपि ए चैत्य दुटुवा ईट पस्से कोत्मलेट आपुवाम कोत्मले महावेली व्यापृते यटते ओय खडदोर खंद मुदुने महावेली महासैरदुन निम वेमिन पवतिन वसर गणनावक पुरा ए विशाल महावेली महारदुन निम वेन आकारे वेड निम केरेन आकारे अपि बलागन हिटिया ඊට පස්සේ අපි ගංග පහලට බොහෝම දුරට ඇවිදගෙන ඇවිදගෙන යනකොට අපිට ඔය මයි අංගනේ බුදුහාඳුරන්ගේ කේශ ධාතු නිදන් කොට බැඳායයි කියන අති පෞරාණික මයි අංගනේ චෛත්‍ය අපිට බඳ ගන්න පුළුවන්කම ලැබුණා. මයි අංගනේ චෛත්‍යයත් බැඳගෙන වේරගන්තොට යටින් අපි ඩිංකි පැදගෙන ඉස්සරහට එනකොට වස් ගම්මුවත් පහු කරලා කාලිංගමුණත් කාලිංග දූපතත් පහු කරගෙන අපි එනකොට අපි ඈතින් දුටුවා දිඹුලාගල කන්ද. ඒ නිසා අපි දිඹුලාගල කන්ද තරණය කරන්නට ගිය වෙලාවේ අපි දිඹුලාගල ආකාශ චෛත්‍ය වන්දනා කරගත්තා. ඒකත් වන්දනා කරගෙන ආපු අපිට තමයි දිඹුලාගලට තවත් උතුරෙන් සෝමාවතීට යන්න පුළුවන්කම ලැබුණේ. ඒ නිසා ඔය මින්විල සමීපයේ දැනට ඉදිවි ඇති පුරාවිද්‍යා සාධක අනුව නාග ආරාමය බවට පත් වෙච්ච නමුත් අද බොහෝ බැතිමතුන්ගේ විශ්වාසයේ හැටියට ඔය සෝමාවතී රුහුණු සෝමාවතී ලෙස विश्वास करन वंदना करन सोमावती चैत्यगन तमय अभी मे सेरुआविलटा सेरुविल मंगल महा चैत्य वंदना करन मेथनीन अपट पूर्वांकम लबुना तवत् नगनहिर दिशावट किलोमीटर पहाक ऐवदगन अन्नट अपट हमेन लंका पटुने तवत् विहार समुद्रगिरी विहारे समुद्र महाविहारे मे विहार अपट अन्न पूर्वांकम लबुना पुतपति विशेषण मेल्लावल मेदनंद हमद्रोंग උන්වහන්සේගේ දෙපයිම වැඩම කොට දැකබලා සාධක සාක්ෂි ඇතුව රචනා කරන ලද පොතපතේ කාරණා දැක්කම අපිට යන්නම හිතෙනවා. නමුත් අපිට යන්න විදිහක් නැහැ. එහෙ ගියා නම් අපිට තවත් බොහෝ කාරණා හොයාගන්න තිබුණා. හේමමාලා දන්ත කුමරු විසින් ලංකාවට දලදා වහන්සේ වැඩමවාගෙන ඒමේදී එතුමන්ලා ගොඩ බැසි පටුන ඒ ඔය ලංකා පටුනයි. එතෙන් සිට තමයි හෝපිටිගම් පදිය අපිට ඔය සබරග සොරබොර වැවේදී අපි කතා කරපු හෝපිටිගම් පදිය කියන ජාත්‍යන්තර වෙළඳ නගරයට වෙළඳුන් බඩු මුට්ටු ආගිය අභ්‍යන්තරික නැව් ගමන් මාර්ග ගණනාවක් ගැන කාරණා අපිට ඒ සමුද්‍රගිරි විහාරයෙන් හොයාගන්න තිබුණා. නමුත් අපිට ඒ පැත්තට යන්න බෑ. ඒ නිසා අපි දැන් උත්සාහ කරනවා මෙතෙන් සිට මේ සේරුවාවිල සිට කොඩ්ඩියාර වරාය දිහාට කොඩ්ඩියාර බොක්ක දෙසට මහවිලි ගඟේ දකුණු ඉවුරෙන් ඔය මූතූරු පැත්තට ඇවිදින්න.